YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. මම කලාවට ආස කරන ගොඩක් අය වැදගත් වෙන වැඩසටහන් මාලාවක් තමයි මගේ channel එකෙන් කරන්න බලාපොරොත්තු වෙන්නේ. අද වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්නේ කොහොමද අපි machine embroidery කලාවේ මූලිකම පියවර ටික පටන් ගන්න කියලා. එහෙනම් වැඩි කතාවක් නැතුව අපි වීඩියෝ එකට යමු. අපි මුලින්ම බලමු එම්බ්‍රොයිඩරි එකක් කරන්න අපිට ඕන වෙන්නේ මොනවද කියලා. ඉස්සෙල්ලාම නූල් වර්ග ගැන කතා කරොත් අපිට නූල් වර්ග දෙකක් ඕන වෙනවා. එකම පාටකින් ඒකේ සිල්ක් නූල් එක සහ ඒ පාටම කොටන් නූල් එක කඩේ ගන්න තියෙනවා. අපි බොබින් එක ඔතා ගන්න ඕනේ සිල්ක් නූලෙන්. සිල්ක් නූල සාමාන්‍යයෙන් දිලිසෙනවා, ලිස්සෙනවා කොටන් නූලට වඩා. නූලේ අටට එන්න ඕනේ. බොබින් එකට අපි ඔතන්න ඕනේ සිල්ක් නූල් එක. ඒ වගේම කතුර ගැන කිව්වොත් අපි පොඩි කතුරක් ගන්නවා නම් ගොඩක් හොඳයි. මොකද අපේ එම්බ්‍රොයිඩර් එකට වෙන හානිය අඩු කරගන්න පුළුවන්. ඒ වගේම එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් ගත්තොත් වෙළඳපොලේ තියෙනවා එක එක ප්‍රමාණ වලින් එම්බ්‍රොයිඩර් ෆ්‍රේම්. මේ තියෙන්නේ සාමාන්‍යයෙන් අඟල් 8 එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එකක්. අපි ගොඩාක් හොඳයි එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එක මේ විදිහට රෙදි පටි වලින් හොදා ගන්නවා නම් ඒකින් අපිට පුළුවන් රෙද්දට වෙන හානිය අඩු කරගන්න. ඒ වගේම එම්බ්‍රොයිඩර් එක පුරාවටම රෙද්ද මේ රෝදේ හිර වෙලා පවත්වා ගන්න. එම්බ්‍රොයිඩර් එකට ඕන වෙන මැෂින් ඉදිකටු ගැන කතා කරොත් මේ වගේ ඉදිකටු වර්ග දෙකක් තියෙනවා. අපි පස්සේ වීඩියෝ වලදී බලමු කොහොමද ඉදිකටු දෙකෙන්ම අහන්නේ කියලා. අපි සාමාන්‍ය තනි ඉදිකට්ට ගත්තොත් හරිම පොඩි ඉදිකට්ටක් තමයි මේකට ගන්න ඕනේ. සාමාන්‍ය මැෂින් ඉදිකට්ට ගත්තොත් අංක 11 වගේ යන ප්‍රමාණ ඉදිකට්ටක් ගොඩක් හොඳයි. ඒ වගේම රෙද්ද අපි බිගිනර්ස්ලට එම්බ්‍රොයිඩර් කරද්දී මුලින්ම පටන් ගන්නේ පොඩ්ඩක් ඝනකම් හයිය රෙද්දක් තමයි තෝරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ වගේ හිරට හිටින්න ෆ්‍රේම් එකට මැටීරියල් එක දාගන්න ඕනේ. ඒ වගේම කියන්න ඕනේ වැදගත්ම කරුණ තමයි අපි එම්බ්‍රොයිඩර් එකට දැන් සාමාන්‍යයෙන් සමහර රෙදි වල හොඳ පිට සහ කන පිට තියෙනවා. අපේ එම්බ්‍රොයිඩර් එකට අපි සාමාන්‍යයෙන් අපි මහන්නේ හොඳ පිට. ඒ කියන්නේ හොඳ පිට කියන්නේ සාමාන්‍යයෙන් අතේ අපි එම්බ්‍රොයිඩර් කරනවා නම් මහන්නේ මේ පැත්තෙන්. නමුත් මැෂින් එකේ එම්බ්‍රොයිඩර් කරද්දී අපි මේ පැත්තෙන් මහන එක ගොඩක් අපිට ලේසි. අපි හොඳ රෙද්ද හොඳ පිට දාගන්න ඕනේ මේ පැත්තට. දැන් අපි බලමු එම්බ්‍රොයිඩර් එකට කලින් අපේ මැෂින් එකේ කරගන්න ඕනේ වෙනස්කම්. අපි මේ විදියට ෆුට් එක උඩ කරලා මෙන්න මේ පාතේ තියෙන ෆුට් එක ගලවන්න ඕනේ. ඒ වගේම මේ නූල් අතර දුර වෙනස් කරන රවුම මේ විදියට අපි බිඳුවට ගන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි ඉදිකට්ට මැද්දෙන් තියා ගන්නවා. ඒ වගේම යට බොබින් නූලයි උඩ නූලයි අතර පරතරේ සාමාන්‍යයෙන් 3 වගේ අතර තියා ගන්නවා. ඔයගොල්ලෝ එම්බ්‍රොයිඩර් කරද්දී යට නූල පොඩ්ඩක් බුරුල් වෙනවා නම් නැත්නම් යට නූල පොඩ්ඩක් තද වෙනවා නම් ඔයගොල්ලෝගේ අත්දැකීම විදිහට මෙතන පරිමාණය වෙනස් කරගන්න පුළුවන්. මුලින්ම අපි කරන්න ඕනේ මේ නූල මෙහෙම අල්ලගෙන යට තියෙන නූල උඩට ගන්න එක. මේ විදිහට. දැන් පේනද ඔයගොල්ලන්ට නූල් දෙකම තියෙන්නේ අපි මහන මැටීරියල් එක උඩ. පළවෙනි ලෙසන් එක තමයි අපි මේ එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එකේ හුරුවෙන් තමයි මේක කරන්නේ. ඒ කියන්නේ අපි දැන් මෙහෙම පාගන ගමන් මැෂින් එක මේ විදිහට ගෙනියනවා. අපි ඇඳ ගන්න හැඩය උඩ අපි මේ එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එක එහෙට මෙහෙට මේ ආකාරයෙන් පද්දන ගමන් තමයි රටා මවන්නේ. ඔයගොල්ලෝගේ පළවෙනි ලෙසන් එක තමයි ඉස්සෙල්ලාම මේ එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එක Tamanට ඕන විදිහට හසුරවන්න පුළුවන්ද කියලා බලන එක. විශේෂ රටාවක් නැහැ, ඇඳ ගන්න ඕනේ නැහැ. ෆ්‍රේම් එක හරවන්න පුළුවන්ද කියලා බලන්න නිකන් වැඩ කර නැති රෙදි කැල්ලක් අරගෙන. විශේෂ රටාවක් නැහැ. විදිහට ඔයාලට ඕන නම් පොඩි හැඩයක් උනත් මහන්න උත්සාහ කරන්න පුළුවන්. මම පළවෙනි ලෙසන් එකේ කියලා දෙන ඊළඟ රටාව තමයි ඔයගලන්ට තියෙන සික්සැක් මැෂින් එකක් නම් ඔයගලන්ට පුළුවන් සික්සැක් ඩිස්ක් එක දාලා ඉන්න ඕනේ. සික්සැක් ඩිස්ක් එක දාලා පිටවිලි මැස්ම අපිට එම්බ්‍රොයිඩර් වලින් ලේසියෙන්ම කරගන්න පුළුවන්.
මෙහෙම අපි සික්සක් ඩිස් ටික දාලා පිරිවිලි මැස්මෙන් මහන්දි වෙන්නේ ඉදිකට්ට දෙපැත්තට යනවා නැහෙන්නේ එකම තැන. ඒකත් අපි මේ විදිහට අපේ එම්බ්‍රොයිඩර් ෆ්‍රේම් එකෙන් අපේ අතෙන් පාලනය කරගන්න ඕනේ. මේ ලෙසන් ටික තමයි මට මූලික වශයෙන්ම ඔයගොල්ලන්ට කියලා දෙන්න උවමනා කරලා තිබ්බේ. ඔයාලට මෙන් කරද්දී ඇතිවෙන ගැටලු පල්ලෙහා කමෙන්ට් තීරුවේ දාන්න මට පුළුවන් ඒවට උත්තර දෙන්න. ඒ වගේම මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ලයික් එකක් දාන්න. අපි තවත් දවසක අලුත් පාඩම් මාලාවක් එක්ක හම්බෙමු. ස්තුතියි.